ඒකට භාග තමයි පාඩම. පළවෙනියම භාග කියන්නේ මොකද්ද? ඒ භාගයක් ඒ පාර්ට්ස් මොනවාද ඒකේ? මේ උඩ කොටසට අපි කියන්නේ සිංහලෙන් ලවය කියලා. පල්ලෙහා කොටසට කියනවා හරය. මෙන්න මේ ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් කියන එකේනාම තමයි මේ මික්ස් නම්බර් කියන්නේ. ප්ලස් එකක් ප්ලස් එකකින් මල්ටිප්ලයි කරොත් එන ආන්සර් එකත් ප්ලස්. හරි නගිලා මල්ලිලා ඉතින් අද අපි භාග ෆ්‍රැක්ෂන්ස් කියන පාඩම සම්පූර්ණයෙන්ම කවර් කරනවා ප්‍රශ්න කරනවා. ඉතින් මේ ලකුණු 10න් 10 ගන්න පුළුවන් ප්‍රශ්නයක්. අපි මේ නෝට් එක ලින්ක් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් අනිවාර්යෙන් ඒකත් බලන්න. එහෙනම් අපි වැඩේට බලමු. ඒතකොට භාග තමයි පාඩම. අපි පළවෙනියෙන්ම භාග කියන්නේ මොකද්ද? ඒ භාගයක් ඒ පාර්ට්ස් මොනවාද ඒකේ කියලා ඉගෙන ගන්නවා. ඊට පස්සේ භාගවල වර්ග තියෙනවා. එක එක වර්ග ඒවා සමාන විභාගයට ඕනේ නැහැ. ඒක කොකටත් දැනගත්තොත් හොඳයි කියලා හිතනවා. ඊට පස්සේ පරිවර්තන කිරීම කන්වර්ෂන්ස් ඔය වෙනත් භාගවලට හරවන එක. ඊට පස්සේ සුළු කිරීම. ඒ කියන්නේ ඇඩිෂන් මයිනස් එක එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම බෙදීම ඒ වගේ ඒවා භාගවල අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ අන්තිමට එක්සෑම් ක්වෙස්චන්ස් අපි කරනවා. හරිද? ඉතින් එහෙනම් අපි පළවෙනිම බහිමු වැඩේට. දැන් සාමාන්‍ය අපි දන්න දෙයක් තමයි ඩිවිෂන් එක. අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගන්නවා ප්‍රයිමරි පන්තියකින් ඉඳන්ම පොඩි පන්තියේ ඉඳන්ම අපි ඉගෙන ගන්නවා මේ බෙදීම කියන එක. දැන් ඔහොම ඉස්සරහට යද්දී දැන් බෙදිය නිකන් සෙට් නෑ වගේ මිනිස්සුන්ට. ඒකම නිකන් අර නිකන් එපා වෙලා වගේ අමාරුයි ගණන් හදද්දී අමාරුයි. ඒකින්ද ඒගොල්ලෝ මොනවද කරේ? ඒගොල්ලෝ මේක වෙනුවට ටිකක් ලේසි වෙන්න කියලා ඉන්ට්‍රොඩියුස් කරා නැත්නම් හඳුන්වලා දුන්නා. මෙන්න මේ වගේ එකක්. ඒකට තමයි භාගයක් කියලා කියන්නේ. ඒගොල්ලෝ මේ භාග කියන concept එක මෙයා වෙනවනේ හැදුවා. එතකොට ලේසි වැඩේ. එතකොට ගණන් හදන්න ලේසි, simplify කරන්න, සුළු කරන්න වගේ දේවල් වලට ගොඩාක් ලේසි. මෙන්න මේ concept එක. දැන් අපි ඉගෙන ගන්න ඕන මේ භාග වලට දැන් label කරනවා අපි. දැන් මේ half ගත්තොත් 1/8 කියලා මේ උඩ කොටසට අපි කියන්නේ සිංහලෙන් ලවය කියලා. නැත්නම් ඉංග්‍රීසියෙන් කියන නියුමරේටර් කියලා. පල්ලෙහා කොටසට කියනවා හරය. ඩිනොමිනේටර්. හරි. ඒතර ඕක තමයි කතාව. මේ උඩ කොටස කියන ලවය නැත්නම් නියුමරේටර්, යට කොටසට හරය ඩිනොමිනේටර්. හරි දැන් ආයෙත් මුලින් ඉඳන් කියන්න. දැන් මේ භාග කියන එක මිනිස්සුන්ට වැඩේ අමාරු වුණා. ඒගොල්ලෝ ගණන් හදද්දී අමාරු වුණා. ඉතින් ඒගොල්ලෝ මේ බෙදීම කියන එක වෙනුවට මේ භාග කියන ෆ්‍රැක්ෂන්ස් කියන concept එක introduce කරා හඳුන්වලා දුන්නා. ඊට පස්සේ දැන් මේකෙත් parts label කරනවා. උඩ කොටසට කියන ලවය numerator, යට කොටස කියන හරය denominator. හරි. දැන් මොකද්ද භාගයක් කියන ගැන අපිට හොඳ අවබෝධයක් තියෙනවා. දැන් ඊළඟ කොටස තමයි භාග වර්ග. types of fractions. මේවා සාමාන්‍ය විභාගෙට අහන්නේ නැහැ. හැබැයි දැනගෙන ඉන්න එක හොඳයි. හරි. type of fractions අංක 1. මම කෝකටත් මෙන්න මෙතනින් AB කියලා A over B කියලා නැත්නම් A යට B fraction එකක් ගන්න. අපි දන්නවනේ මෙයා ලවය කියලා. numerator මේ හරයනේ. ඔකට ලියා ගන්න ලේසි වෙන්න වැඩි. හරි. අංක 1 පළවෙනි type of fraction නැත්නම් වර්ගයේ unit fractions. සිංහලයෙන් ඒකක භාග ඉංග්‍රීසි වලින් unit fractions. දැන් අපි දන්නවා ඒකක නැත්නම් යුනිට් එකක් කියන්නේ එකක් කියලා. එකක්. එතකොට දැන් මේ ඒකක භාගයක් නැත්නම් යුනිට් ෆ්‍රැක්ෂන් එකක් කියන්නේ මෙන්න මේ නියුමරේටර් එක නැත්නම් ලවය කියන එක එකයි. කොයිලත් එකයි. ඒ කියන්නේ මේ නියුමරේටර් එක ලවය කියන එක කොයිවරත් එකයි. මේක නිකන් නම්බර් එකක් ඩිනොමිනේටර් එක. අපි එක්සැම්පල් එකක් අරන් බලමු. නේ 1/2 මේක යුනිට් ෆ්‍රැක්ෂන් එක. මොකද මේ නියුමරේටර් නැත්නම් ලවය කියන එක එකයි.
ඊටසේ 1/7 ඕන එක කොහමද නියුමරේටර් එක එකක් වෙලා තියෙන ඕන ෆ්‍රැක්ෂන් එක යුනිට් ෆ්‍රැක්ෂන් එක ඊටසේ 1/8 1/64 1/1000 මේ හැම එකම යුනිට් ෆ්‍රැක්ෂන් එක ඊළඟ කොටසම නියම භාග අපි කියන ඉංග්‍රීසියෙන් proper fractions කියලා. මේකේ මතක තියන්න ලේසි සාමාන්‍ය අපි දන්නා fraction එකක් කියද්දී අපිට ඔළුවට එන්නේ numerator එක නැත්නම් ලවයේ පොඩි වෙච්ච එකක්. එතකොට denominator එක ටිකක් ලොකු වෙච්ච එකක්. හරය ටිකක් ලොකු වෙච්ච එකක්. එතකොට මේ නියම භාග කියන එකෙන් තේරුම ඒකයි. මේ ලවය නැත්නම් numerator එක මේ denominator එකට වඩා පොඩි. ඒ කියන්නේ මෙන්න මේ වගේ. හරි? දැන් සාමාන්‍යයෙන් ඒක මතක තියන්න ලේසි විදිහක් තියෙනවා. ඔළුව පොඩි ඇඟ ලොකු. මිනිහෙක් මතක ගත්තා නම් ඒත් අවුලක් නැහැ. ඒක නිකන් මේ වගේ එකක් තමයි. අපි උදාහරණයක් ගත්තොත් එක්සැම්පල් එක. හරි? 2/7 2/7. තව 3/8. න්යුමරේටර් එක නැත්නම් ලවය පොඩි ඩිනොමිනේටර් නැත්නම් හරයට වඩා ලවය පොඩි. ඒකට 4/5. හරි. 6/35 නෝ වගේ. මේ ලවය නැත්නම් න්යුමරේටර් කියන එක ඩිනොමිනේටර් එකට වඩා පොඩි, හරයට වඩා පොඩි. ඒවට තමයි අපි මේ නියම භාග කියන්නේ. ඒක ලෝඩා මතක තියන්නත් ලේසි ඉතින්. 9ෙන්ම ඒක තියෙනවානේ. ඇස 3. තුන්වෙනි එකට අපි ඉගෙන ගන්න මෙයාගේ අනිත් පැත්ත. ඒ කියන්නේ ඔළුව ලොකු ඇඟ පොඩි වගේ කෙනෙක් ගැන තමයි අපි දැන් මේ කතා කරන්න යන්නේ. එයාට කියන අපි විෂම භාග කියලා. විෂම භාග. හරි. මෙයා improper fractions කියලා කියන ඉංග්‍රීසි වලින්. ඒකට හිතා ගන්න ලේසියි ඔයගොල්ලන්ට. දැන් මේක මේ උඩ කොටස යට කොටසට වඩා පොඩි. මෙතනදී ඒක අනිත් පැත්ත වෙනවා කියවනේ. ඒ කියන්නේ උඩ කොටස යට කොටසට වඩා ලොකුයි. මේ නියුමරේටර් කියන එක ඩිනොමිනේටර් එකට වඩා ලොකුයි. එතකොට අපිට තව එක්සම් මේගොල්ලෝ අනිත් පැත්ත උඩට මාරු කරලා ලියන්න පුළුවන්. නේ? තව තියෙනවා. අපි තවත් ලියමුකෝ 40ට 11 කියලා. මේවට තමයි විෂම භාග improper fractions කියන්නේ. උඩ එක ඒ කියන්නේ ලවය ලොකුයි හරයට වඩා නියුමරේටර් එක ලොකුයි ඩිනොමිනේටර් එකට වඩා. මේවට තමයි විෂම භාග නැත්නම් improper fractions කියන්නේ. අංක 4 අන්තිම එක. දැන් මේගොල්ලෝ අපිට තව විදිහකට කන්වර්ට් කරන්න පුළුවන්. ඒගොල්ලෝ type of fraction එක. ඒකට අපි කියනවා මිශ්‍ර සංඛ්‍යා කියලා. නැත්නම් අපි කියනවා mixed numbers. mixed numbers. හරි? ඒ කියන්නේ whole number එකකුයි fraction එකකුයි දෙක එකතු කරලා ලියන එකට අපි කියනවා මිශ්‍ර සංඛ්‍යාව නැත්නම් mixed number එකක් කියලා. පූර්ණ සංඛ්‍යාවක් භාගයක් එක්ක එකතු කරලා ලියනවා නම් අපි කියන එක මිශ්‍ර සංඛ්‍යාවක් කියලා. එතකොට දැන් සමහර කට්ටියට දැන් හිතන ඇති මේ පූර්ණ සංඛ්‍යාවක් කියන්නේ මොකක්ද කියලා. පූර්ණ සංඛ්‍යාවක් කියන්නේ නිකන් අංකයක් නිකන්. අපි උදාහරණයක් හැටියට ගත්තොත් 1 2 6 ඒ කියන්නේ දශම සංඛ්‍යා නැහැ, ඩෙසිමල්ස් නැහැ. ඩෙසිමල්ස් නැති නම්බර්ස් වල තමයි අපි හෝල් නම්බර්ස් කියන එක නෙගටිව් වෙන්නත් පුළුවන්. හරිද? -3 කොමාරි ලස්සන නම්බර් එකක්. ඩෙසිමල්ස් නැති ෆ්‍රැක්ෂන්ස් නැති ලස්සන නම්බර් එකකට තමයි අපි හෝල් නම්බර් එකක් කියලා කියන්නේ. ප්ලස් ඕ මයිනස් 0 කියන එකත් හෝල් නම්බර් එකක්. එතකොට 4 5 100 ඕන එකකට තමයි අපි හෝල් නම්බර්ස් කියලා කියන්නේ. එතකොට ඒ වගේ හෝල් නම්බර් එකකුයි ෆ්‍රැක්ෂන් එකකුයි දෙක එකතු කරලා ලියනවා නම් අපි කියන එක මික්ස් නම්බර් එකක් නැත්නම් මිශ්‍ර සංඛ්‍යාවක් කියලා. හරි? ඊපස්සේ මෙන්න මේ වගේ. ගමුකෝ 100 උදාහරණනේ 6ට 6 අන්න වගේ උදාහරණ. අපි කියන්න මිශ්‍ර සංඛ්‍යාවක් කියන්නේ පූර්ණ සංඛ්‍යාවකුයි භාගකුයි නැත්නම් හෝල් නම්බර් එකකුයි ෆ්‍රැක්ෂන් එකකුයි දෙක එකතු කරලා ලියන එකට. එතකොට මේ මිශ්‍ර සංඛ්‍යා මික්ස් නම්බර් එකක් කියන්නේම මේ ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එක වෙනම මේ කියන්නේ
වෙනම ස්වරූපයක්. හරි වෙනම මේ මෙතඩ් එකක් ලියන. එතකොට ආයෙත් මම මුලින් ඉඳලා කියන්න. භාගවල වර්ග තියෙනවා. ෆ්‍රැක්ෂන්ස් අපිට කොටස් වලට බෙදන්න පුළුවන්. එතම ඒකක භාග කියන්නේ මේ ලවය. ඒ කියන්නේ මේ නියුමරේටර් එක උඩ කොටස. කොයි වෙලාවෙත් 1යි. දැන් යුනිට් එකක් කියද්දිත් 1යිනේ. එතකොට මේකත් කොයි වෙලාවෙත් 1යි. නියුමරේටර් කොයි වෙලාවෙත් 1 තියෙන ෆ්‍රැක්ෂන්ස් වලට අපි කියනවා. නැත්නම් භාග වලට අපි කියනවා ඒකක භාග යුනිට් ෆ්‍රැක්ෂන්ස් කියලා. නියම භාග කියන්නේ ප්‍රොපර් ෆ්‍රැක්ෂන්ස්. ප්‍රොපර් කියද්දිම නිකන් ඔලුවට එනවා. දැන් අපි නිතරම ඉගෙන ගත්තා ෆ්‍රැක්ෂන්ස් කොයි වෙලාවෙත් උඩ කොටස පොඩි පල්ලෙහා කොටස ලොකුයි නේ. උඩ නම්බර් එක කොයි වෙලාවෙත් පොඩි පල්ලෙහා නම්බර් එක කොයි වෙලාවෙත් ලොකුයි. එතකොට මේ විදිහට මතක තියාගත්තත් අවුලක් නැහැ. එතකොට මේ නියුමරේටර් එක ඩිනොමිනේටර් එකට වඩා පොඩි වැලියුස් එන ඒවට තමයි අපි කියන්නේ නියම භාග නැත්නම් ප්‍රොපර් ෆ්‍රැක්ෂන්ස් කියලා. විෂම භාග. එතකොට ඊළඟ එක මෙයාගේ අනිත් පැත්ත. නියුමරේටර් එක නැත්නම් ලවය ලොකුයි ඩිනොමිනේටර් එකට වඩා. දැන් මේකේ බලන්න මේකේ 7 ලොකුයිනේ දෙකට වඩා. ඒ විදිහට මේ විදිහට මතක තියාගත්තත් අවුලක් නැහැ. එතකොට මිශ්‍ර සංඛ්‍යා පූර්ණ සංඛ්‍යාවකුයි භාගිකුයි එකතු කරලා ලියන එකට තමයි අපි කියන්නේ මිශ්‍ර සංඛ්‍යාවක් කියලා. මික්ස් නම්බර් එකක් කියලා කියන හෝල් නම්බර් එකකුයි මේ ෆ්‍රැක්ෂන් එක දෙක එකතු කරලා මෙන්න මේ ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් කියන එක්කෙනාම තමයි මේ මික්ස් නම්බර් කියන්නේ. හැබැයි යා දෙන්නම ටයිප් දෙකකට තමයි ගන්නෙ. එතකොට දැන් අපිට මේ ටයිප් ඔෆ් ෆ්‍රැක්ෂන්ස් ගැන පොඩි අවබෝධයක් තියෙනවා. ඒකින්ද මේ අපි ඊළඟ කොටසට එනවා. ඊළඟට මම කිව්වා අපි කන්වර්ෂන්ස් පරිවර්තනය කිරීම ගැන පොඩ්ඩක් ඉගෙන ගන්නවා කියලා. අර මම කලින් කිව්වනේ මිශ්‍ර සංඛ්‍යාවක් කියන්නේ විෂම භාගයක්. ඒ වගේ අපි ඒගොල්ලොන්ව වෙනස් කරනවා. මිශ්‍ර සංඛ්‍යාව විෂම භාගයට වෙනස් කරනවා. මේ විෂම භාගය මිශ්‍ර සංඛ්‍යාවට වෙනස් කරනවා. අනිත් පැත්තට ඒ වගේ ක්‍රම තියෙනවා. ඒකෝට ඒව ගැනත් අනිවාර්යෙන් පොඩ්ඩක් දැනගෙන ඉන්න ඕන ගණන් හදද්දී. අපි ඒ කොටසට එහෙනම් බහිමු. හරි. දැන් පරිවර්තනය කිරීම. හරි. කන්වර්ෂන්ස්. අපි පළවෙනියෙන්ම ඉගෙන ගමු මේ මිශ්‍ර සංඛ්‍යාව මික්ස් නම්බර් එකක් ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එකක් කරන්නේ කොහොමද කියලා අපි පළවෙනි ඉගෙන ගමු. හරි. මිශ්‍ර සංඛ්‍යාව මම කෙටි මේකෙන් මෙහෙම ලියන්න. මෙයාව අපි විෂම භාගයකට හරි විෂම භාගයකට කන්වර්ට් කරන විදිය පරිවර්තනය කරන විදිය. නැත්නම් අපි කියනවා මික්ස් නම්බර් එක කන්වර්ට් කරන ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එකකට. වැඩේ ලේසි අල්ලගන්න පුළුවන්. අපි උදාහරණයක් ගමු. පළවෙනි එක්සැම්පල් එකක් ගමු. අපි ගමුකෝ මෙන්න මේ මික්ස් නම්බර් එක එක්සැම්පල් එකක් විදියට උදාහරණයක් විදියට. හරි. දැන් මෙයාව අපි විෂම භාගය ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එකක් බවට කන්වර්ට් කරන්න ඕන. ඉතින් දැන් මේක කරන්න මෙහෙමයි ස්ටෙප්ස්. අපි මෙහෙම පොඩ්ඩක් ලස්සනට ඇඳගන්න. මේකේ ෆස්ට් ස්ටෙප් එක තමයි මේ හෝල් නම්බර් එකයි මේ ඩිනොමිනේටර් එකයි මල්ටිප්ලයි කරන්න ඕන. මල්ටිප්ලයි කරලා මේ දෙන්නගෙන් එන උත්තරේ තියෙන්නේ ඒ කියන්නේ ආන්සර් එක ඒක මෙයාට ඇඩ් කරන්න ඕන. පැහැදිලිද? ඒ කියන්නේ මේ හෝල් නම්බර් එකයි මේ ඩිනොමිනේටර් එක පළවෙනි මල්ටිප්ලයි කරලා ඉන්න ඕන. ඊට පස්සේ ඒ එන ආන්සර් එක මෙයාට ඇඩ් කරන්න ඕන. අපි ඒක කරලා බලමු. එතකොට එහෙම කරද්දී මෙතන 2 වැඩි කිරීම 3 6යි 6යි 1යි එකතු වුනම 7යි 7 යට 3 කියලා තමයි එන්නේ. මේ ඩිනොමිනේටර් එක වෙනස් වෙන්නේ නැහැ. ආ 3ම තමයි වෙනසකට තියෙන අර වැඩි වෙලා මේ ඉඳ සහිත එකතු වෙන එක තමයි. එතකොට මෙයා තමයි ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එක. හරි. එතකොට මෙයාගේ ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එක වෙන්නේ 7 යට 3. මේ දෙන්න සමානයි. හරි. මම මේ ඊතල් කැල්ල දැන් වැඩේ තේරෙන්න කියලා අපිට මෙහෙම ලියන්න පුළුවන් දෙයක්. කන්වර්ට් වෙනවා කියන එක තමයි මම මේ ඊතලේ ගැහුවේ. මෙහෙම සමානයි. දෙන්න සමානයි. මෙයාමනේ අපි වෙන විදිහකට ලිව්වේ. අපි තව උදාහරණයක් ගමු. පොඩි ප්‍රශ්න වගේකුත් දෙනවා මේ උදාහරණයෙන් පස්සේ.
මෙයාව කන්වර්ට් කරන්න ඕන, පරිවර්තනය කරන්න ඕන. ඉතින් කරන්නේ මෙහෙමයි. අර ස්ටෙප් ටිකම තමයි මුන් දෙන්නා වැඩි කරනවා. මුන් දෙන්නා වැඩි කරලා ඒගොල්ලොන්ගේ හම්බෙන ආන්සර් එකෙන් මෙයාට එකතු කරනවා. හරි? එතකොට මුන් දෙන්නා වැඩි කරාම මල්ටිප්ලයි කරාම 16 කියලා එනවා අපිට. 16 කියන එක කෙනා මේ 3ට එකතු කරාම 19 over 4. මේ ඩිනොමිනේටර් එක වෙනස් වෙන්නේ නැහැ. ඒක එහෙම තියෙන අර ස්ටෙප්ස් ටික follow කරන්න. එතකොට මෙයා තමයි මෙයාගේ improper fraction එක. එතකොට අපිට එයාව ලියන්න පුළුවන් මෙහෙම. මෙයා කන්වර්ට් වෙලා කියන එක අදහස. හැබැයි මෙයාම තමයි මෙයාට කන්වර්ට් කරේ. ඒකින්ද දෙන්න equal 4 over මෙයාට සමානයි. හරි. එහෙම නිකන් අර පරිවර්තනය වෙනවා කියන අදහස දෙන්න තමයි මේ ඊතල් කැල්ල ගැහුවේ. දැන් මම ගණන් ටිකක් දෙනවා. ඔයගොල්ලෝ වීඩියෝ එක පෝස් කරලා ඒ ගණන් ටික හදලා මම ආයෙත් හදද්දි චෙක් කරන්න හරිද වැරදිද කියලා. වැරදුනොත් ආයෙත් පස්සේ වෙන වෙලාවක හදන්න. ප්‍රැක්ටිස් එක තමයි වුණා. හරි. දැන් ගණන් පහක් අයක් වගේ දෙන්න. හරි. මේ ටික පෝස්ට් කරලා ඔයගොල්ලෝ හදලා ඊට පස්සේ මම දැන් මේ ටික ඩිස්කස් කරන්න ගන්නවා. ඔයගොල්ලෝ පෝස්ට් කරලා ඔයගොල්ලෝ හදන්න පළවෙනි. හදලා ඉවර වෙලා අපි බලමු ඔයගොල්ලන්ගේ උත්තර හරිද කියලා. හරි. පළවෙනි එක ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න නම් ලේසි වැඩේ. එතකොට අපි දන්නවා මේ දෙන්න මල්ටිප්ලයි කරන්න ඕන. උත්තරේ 10. ඊට පස්සේ මෙයාට 10 මේ 1 වලට ඇඩ් කරන්න ඕන 11. 11 over 5 එතකොට 11ට 5. ඊළඟට මේ දෙන්න මල්ටිප්ලයි කරන්න ඕන, වැඩි කරන්න ඕන. වැඩි කළා මෙයාට එකතු කරන්න තියෙන්නේ. එතකොට කීයද? 70 plus 5 75. 70යි 5යි එකතු වුණාම 75යි. 75ට 7. ඊළඟට මෙහෙම ඊතල් කෑල්ල දැන් සමහර කට්ටිය බලයි මේ ඊතල් කෑල්ලයි ගහන්න නැත්තේ කියලා. ඊතල් කෑල්ල ගැහුවේ මට අර ඔයගොල්ලන්ට මේ කන්වර්ෂන් එකක් වෙනවා කියලා කියන්නේ. සාමාන්‍යයෙන් මෙතන නම් equal sign එක තමයි දාන්න ඕන. ඊපස්සේ මෙතන මල්ටිප්ලයි කරාම 15 වැඩි කරාම 15යි. ඒ 15 එකතු කරනවා දෙකට. එතකොට 17 බෙදීම 3. එසේ ඊළඟට මේ නම්බර් එක මෙයාගෙන් මල්ටිප්ලයි කරනවා, වැඩි කරනවා. කී දෙන්නේ 20000යි. නේ 20000. 20000 වල 9 එකතු කරාම කීයද? 2009 over 200. හරි. මේ තමයි උත්තරේ. ඊළඟ එක දැන් වෙනද අපි ඉගෙනගත් සාමාන්‍ය මේ වගේ කන්වර්ෂන් එන්නේ නැහැ. හැබැයි මේ කියන්න බෑ. සමහර වෙලාවට එනවා. දැන් මෙතන මයිනස් එකක් තියෙනවානේ. එතකොට මයිනස් එකත් එක්කම තමයි අපි මල්ටිප්ලයි කරන්නේ. හරි? මයිනස් එකත් එක්කම තමයි. මොකද මේ නම්බර් එකටනේ අයිති වෙන්නේ මයිනස් එක. නේද? එතකොට මෙයා මෙතනින් මල්ටිප්ලයි කරලා ඇඩ් කරන්න ඕන. දැන් ගොඩක් කට්ටිය දැන් බැරි දෙයක් තමයි මයිනස් උයි ප්ලස් උයි එක ගේම ගහගන්න. මම පොඩියට වගේ කියන්නම් මොනවද වෙන්නේ කියලා. මයිනස් එක අපි මයිනස් එකකින් නෑ අපි මෙහෙම පටන් ගමුකෝ. ප්ලස් එකක් ප්ලස් එකකින් මල්ටිප්ලයි කරොත් එන ආන්සර් එකත් ප්ලස්. සාමාන්‍ය විදිහට මල්ටිප්ලයි කරන්න ඕගොල්ලෝ. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ මෙතන 2 කියලා ඇවිල්ලා 3 කියලා එන්නේ එහෙම 6 නේ. ප්ලස් 6 එක පාන ප්ලස් එක ලියන්නේ නැහැ. දැන් මයිනස් එකකුයි ප්ලස් එකකුයි මල්ටිප්ලයි වුණොත් උත්තරේ මයිනස්. ඉතින් අපි උදාහරණයකට ගත්තොත් එක්සැම්පල් එකකට ගත්තොත් -2 එක +3 සාමාන්‍යයෙන් ලියන්නේ නැහැ. හැබැයි ප්ලස් මේම නිකන් 3 ලියුවොත් මේ +3 කියලා අපි දන්නවා. මම කියවනේ දැන් මයිනස් එක ප්ලස් එක වැඩි වුණාම මයිනස් කියලා. එතකොට මෙතනත් එකම සීන් එකනේ. මෙතන අපි සාමාන්‍ය විදිහට මල්ටිප්ලයි කරනවා 6. සයින් එක විතරයි වෙනස් වෙන්නේ මයිනස්. හරිනේ? එතකොට ඒක ඒ විදිහට යන්නේ. ඊළඟට හොඳම එක තමයි මයිනස් එක මයිනස් එකකින් මල්ටිප්ලයි වුණාම මයිනස් එක මයිනස් එකකින් මල්ටිප්ලයි වුණාම උත්තරේ ප්ලස්. එන්නේ ප්ලස් සයින් එක ප්ලස්. ඒකෙත් එකම විදිහට ඔයගොල්ලෝ මල්ටිප්ලයි කරනවා. සාමාන්‍ය විදිහට මල්ටිප්ලයි කරලා ඒ සයින්ස් දිහා බලලා සයින් එක වෙනස් කරන වැලියු එකේ. එහෙම කිව්වේ 3 * -3 කියලා ගමුකෝ. සාමාන්‍ය විදිහට මේ දෙන්නා වැඩි කරන්න 6යි. හැබැයි මේ සයින් එක වෙනස් වෙනවානේ. -* නේ. එතන ප්ලස්.
එතකොට ඒ ටික එහෙමයි. දැන් මේක මේ ඩිවයිඩ් කරද්දි එකම කන්සෙප්ට් එක තමයි යන්නේ. සාමාන්‍ය විදිහට ඔයගොල්ලෝ ඩිවයිඩ් කරන්න. දැන් ප්ලස් එක ප්ලස් a යින් ඩිවයිඩ් කරාම උත්තරේ ප්ලස් එක අපි දන්නා පොඩි කාලේ ඉඳන්. මයිනස් එක ප්ලස් එකකින් ඩිවයිඩ් කරාම නැත්තම් ප්ලස් එකක් මයිනස් එකකින් ඩිවයිඩ් කරාම ඒක දෙපැත්තටම වෙන්න පුළුවන්. උත්තරේ මයිනස්. මම එක්සාම්පල් කියන්න නැහැ වෙලා යන හින්දා. හැබැයි මේක ඕනනම් පස්සේ ඔයගොල්ලෝ කරලා බලන්න. මේ ටික දන්නේ නැති එක්කෙනෙක් ඉන්නා නම් මේ ටික පැත්තෙන් ලියා ගන්න. හරි? කමෙන්ට් එකකුත් දාන්න මොකක් හරි ඕනොත් මේ කොටස බෑ කියලා ඒක අපි පුළුවන් විදිහට කවර් කරලා දෙන්න. ඊළඟට මයිනස් එකක් මයිනස් එකකින් ඩිවයිඩ් වුණාම ප්ලස් එකක් අර පැටර්න් එකම තමයි යන්නේ නේ. අර පැටර්න් එක තමයි යන්නේ. දැන් තව දෙයක් තමයි ගොඩක් කට්ටියට ඔය ඇඩිෂන් සබ්ට්‍රැක්ෂන් වගේ ඔය මයිනස් ප්ලස් වැලියු කලවම් වෙලා ඉද්දි අමාරු වෙනවා වැඩේ. ඉතින් ඒකත් අපි පොඩ්ඩක් දාගමු. හරි? දැන් බැරි වෙලාවක්වත් ප්ලස් එකකුයි මයිනස් එකකුයි ඉස්සරහා තිබ්බොත් අපි දන්නවනේ අපි මේවා පොඩි කාලේ ඉඳන් හදලා තියෙනවානේ. අපි නිකම්ම සබ්ට්‍රැක්ට් කරනවා නේ. ප්ලස් එක දැන් අනිත් පැත්තට ඒක උඩොත් ලොකු නම්බර් එකට මේ මයිනස් එකක් ඇවිල්ලා පොඩි නම්බර් එකට ප්ලස් එකක් ආවොත් එතකොට මොනවද කරන්නේ? එතකොටත් එකම දේ මයිනස් එකක් කොතන හරි තිබ්බොත් ඒ කියන්නේ මයිනස් එකයි ප්ලස් එකයි දෙන්න එකට තිබිලා මයිනස් එකක් විතරක් එතන තිබ්බොත් මෙතන මයිනස් එක නැත්නම් මෙතන විතර මයිනස් එක තිබ්බොත් මෙතන ප්ලස් එකක් තිබ්බොත් අපි මයිනස්ම තමයි ඒ කියන්නේ අපි අඩු කරලාම දානවා. අඩු කරලා දැම්මට මේ ලකුණ මේ සයින් එක වෙනස් වෙනවා. වැඩිම නම්බර් එකට ඇවිල්ලා තියෙන්නේ මයිනස් එකන්නේ. ඒකින්ද වැලියු එකටත් මයිනස් එකක් තමයි එන්නේ. ඒ විදිහට තමයි යන්නේ. දැන් බැරිලාක්වත් මයිනස් එක දෙකක් සෙට් වුණොත් මයිනස් එක දෙකක් සෙට් වුණොත් අපි ප්ලස් කරන්නේ. හරි? මයිනස් එක දෙකක් සෙට් වුණොත් අපි ප්ලස් කරන්නේ. සයින් එකත් මයිනස් වෙනවා. ඇයි ලොකුම වැලියු එකට මේ මයිනස් එක තියෙන්නේ? එහෙනම් මයිනස් එක වැලියු එක වෙන ආන්සර් එකටත් එනවා උත්තරයටත් එනවා. ඒතර ඕක තමයි මූලික සිද්ධාන්තේ. ඔයගොල්ලෝ මේවා දන්නේ නැත්නම් පැත්තකින් ලියා ගන්න. මේවා ගොඩක් වටිනවා. දැන් ඉස්සරහට ගණන් හදද්දි තෝරනවා. එතකොට මෙතනත් ඒ වගේ සීන් එකක් තියෙන්නේ නේ. දැන් අපි දන්නවා මේ දෙන්නා මල්ටිප්ලයි කරාම අපිට මේ වැඩි කරාම ඍණ 9යි. ඒ කියන්නේ -9 කියලා එනවා. එතකොට එයාව මෙයාට ඇඩ් කරනවා. ඒ කියන්නේ 2ට -9 ඇඩ් කරා කිව්වත් එකයි. හරිද? මේ ප්ලස් එක කැපිලා යනවා. මොකද මයිනස් යන්නේ තියෙන්නේ. එතකොට අපි මෙයාව මෙතන -7/3 කියලා එනවා. හරි? මෙතනත් එකම දේ. මෙතන -54 සෙට් වෙනවා. ඒක -54. හරි? මේ -54 9. මෙතන -40 -46/9. හරි? මේ මයිනස් එක මේ එකම කන්සෙප්ට් එක තියෙන්නේ. හරි? මේවා බැරි නම් මේවා කරලා ප්‍රැක්ටිස් වෙන්න. හරි දැන් අපිට හොඳ අවබෝධයක් තියෙනවා මේ මික්ස් නම්බර් එකක් ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එකක් කරන විදිහ. අපි දැන් ඒකේ අනිත් පැත්ත කරමු. ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එක මික්ස් නම්බර් එකක් කරන විදිහ පොඩ්ඩක් බලමු. දැන් අනිත් පැත්තනේ නේ මොකද්ද? විෂම භාගයක්. හරි? විෂම භාගයක් මිශ්‍ර සංඛ්‍යාවක් කරන එක. හරිද? විෂම භාගයක් මිශ්‍ර සංඛ්‍යාවක් කරන එක. මේවා සාමාන්‍යයෙන් පොඩි කාලේත් ඔයගොල්ලෝ කරලා ඇති. ආයෙත් දැනගත්ත කියලා ප්‍රශ්නකුත් නැහැ. විෂම භාගයක් මිශ්‍ර සංඛ්‍යාවකට පරිවර්තනය කිරීම. නැත්නම් අපි කියනවා මික්ස් නම්බර් එකක්. මික්ස් නම්බර් එකක් ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එක. ඉම්ප්‍රොපර් ෆ්‍රැක්ෂන් එකක් මික්ස් නම්බර් එකට කන්වර්ට් කරන එක. මික්ස් නම්බර් එකට කන්වර්ට් කරන එක. ඒක දැන්
අපි උදාහරණයකින් පටන් ගමු 11ට 5 කියන එක මම ගන්නවා. හරි? 11ට 5 කියන එක මම ගන්නවා. level no 5. example එකකට. දැන් මෙතනදී අපි අර divide කරන්න ඕන බෙදන ක්‍රමයක් ඉගෙන ගන්නත් පොඩි කාලේ ඉඳන්. ඒක අපි follow කරනවා. හරි? ඒක අපි follow කරනවා. මේ improper fraction එකට convert කරන්න. අපි මේ method එක follow කරනවා. දැන් ඔහොම follow මේ long division කියලා කියන්නේ බෙදීම. එතකොට මෙයාව අපි මෙයාගෙන් බෙද දැන් 5 11ට දෙකක් තියෙනවානේ. දෙක උඩින් ලිව්වා. ඊට පස්සේ මෙතන 10ක් සෙට් වෙනවානේ 10 එකක් ඉතුරුයි මෙයා ශේෂය නැත්නම් රිමේන්ඩර් කියලා කියනවා. හරි? රිමේන්ඩර්. දැන් මෙතනදී කරන්නේ මෙතනදී පොඩි ක්‍රමයක් අනුව ඒක සාමාන්‍ය ක්‍රමයක්ම නෙමෙයි. මෙව කරලා කන්වර්ෂන්ස් පුරුදු වෙද්දී මේක nothing වෙනවා. අපි මේ නම්බර් එක අපි මේකට 1 කියලා දාගෙන මේ නම්බර් එකට මම 1 කියලා දාලා මෙයාට 2 කියලා දාලා මෙයාට 3 කියලා දානවා. හරි? එතකොට අපි ලියන්න නොටේෂන් එකක් තියෙනවා. මේක දැන් මික්ස් නම්බර් එකකට කන්වර්ට් කරන්නේ. අපි ලියන්නේ නොටේෂන් එක මෙහෙම. දැන් මේක තමයි කරන්නේ. මේ දෙවෙනි එක්කෙනා අපි 5 කියලා ගත්තේ. මේ දෙවෙනි එක්කෙනා අයඩ තුන්වෙනි එක්කෙනා. ඔන්න ඔහොම. මේ නොටේෂන් එක ෆලෝ කරනවා අපි. හරි? මේවා මේ දැන් සාමාන්‍ය අමාරුවදී නිකන් පළවෙනින් දැක්ක කෙනෙක්ට මෙයා පුරුදු වෙලා වැඩේ කරගන්න. මෙහෙම තමයි ලියන්නේ. නෑ සෝරි මම දැන් වැරදුනාද කොහෙද? මෙයා පළවෙනි එක්කෙනා මෙයා දෙවෙනි එක්කෙනා හරි. ඊට පස්සේ මේ තුන්වෙනි එක්කෙනා සමා වෙන්න. මේ තුන්වෙනි එක්කෙනාට දෙක. නොහොම මේ නොටේෂන් එක තමයි අපි ෆලෝ කරන්නේ. එන්න ආන්සර් එක හෝල් නම්බර් එකක් විදිහට ලියනවා. රිමයින්ඩර් එක මේ අපි ඩිවයිඩ් කරපු වැලියු එක දෙක එකතු කරලා ෆ්‍රැක්ෂන් එකක් ලියනවා. හරිද? සාමාන්‍ය රිමයින්ඩර් එක තමයි උඩින්ම ඉන්නේ. දැන් මේ විදිහට මෙයාට ඇප්ලයි කරලා බලමු. නේ? මෙයාට එක ඇප්ලයි කරලා බලමු. දැන් තුන්වෙනි එක්කෙනාට ඉන්නේ මේ දෙක මෙහෙට දානවා. පළවෙනි එක්කෙනාට ඉන්නේ මේ එකනේ. එක හරි. දෙවෙනි එක්කෙනාට ඉන්නේ දැන් දෙක මෙයා එකෙන්ට පල්ලෙහෙන් ලියන්නේ 5. එතකොට මෙයා තමයි උත්තරේ. මෙයා තමයි මිශ්‍ර සංඛ්‍යාව. මේ විෂම භාගය. මම ආයෙත් කියන්නම්. විෂම භාගය මිශ්‍ර සංඛ්‍යාවක් වලට පරිවර්තන කිරීම නැත්නම් improper fraction එක mixed number එකට convert කරන්න අපි steps ටිකක් follow කරනවා. පළවෙනිම long division බෙදීම අපි දැන් පොඩි කාලේ ඉගෙන ගත්තේ. ඒ විදිහට යද්දී ශේෂයක් එනවනේ. ශේෂයක් වෙනකම් අපි බෙදලා දානවා. බෙදලා දැම්මම රිමයින්ඩර් එකක් එනකම් බෙදලා දානවා. බෙදලා දැම්මම නොටේෂන් එකක් තියෙනවා ලියන. ඒ කියන්නේ ක්‍රමයක් තියෙනවා. මම ඒකයි මේ 1 2 3 කියලා දැම්මේ වැඩේ ලේසි වෙන්න. මෙන්න මේක තමයි නොටේෂන් එක ෆලෝ කරන. හරිද? එන ආන්සර් එක හෝල් නම්බර් එකක් විදිහට ලියනවා. හරිනේ? ඒක මම මෙතන ලකුණු කරලා තිනවා. මෙයා 3 කියලා ලකුණු කරලා තිනේ. මේ හෝල් නම්බර් එකක් විදිහට තමයි ලියන්නේ. පූර්ණ සංඛ්‍යාවක් විදිහට තමයි මේ එන උත්තරේ ලියන්නේ. නේද? එන උත්තරේ කියන්නේ උඩින් තියෙන කෑල්ල අපි ලියන්නේ මෙන්න මෙතන. පූර්ණ සංඛ්‍යාවක් විදිහට. ශේෂය අපි මේ මෙතන භාගය මිශ්‍ර සංඛ්‍යාවනේ. එතකොට මේ පූර්ණ මිශ්‍ර සංඛ්‍යාවේ දින භාගයේ ලවය නියුමරේටර් එක විදිහට අපි මේ ශේෂය ලියනවා. දෙක මෙන්න මේ බෙදපු සංඛ්‍යාව මෙයාගෙන් අපි මේ හරය නැත්නම් ඩිනෝමිනේටර් එකට මේ බෙදපු සංඛ්‍යාව ලියනවා. එතකොට ඒ විදිහට දැන් මම මේ පාවිච්චි කරලා මේ ටික ලකුණු කරලා මේ ලස්සනට එනවා. හරි? මෙතන දෙක තියෙනවා. දෙක පූර්ණ සංඛ්‍යාවක් වුණා. මෙතන ශේෂය 1යි. ශේෂය ලස්සනට ඒ අදාළ භාගයේ ලවයට හැරුණා. ඊට පස්සේ දෙක කියලා නම් කරේ 5නේ. දෙක තියෙන්නේ ඒ මිශ්‍ර සංඛ්‍යාවේ භාගයේ හරය. එතකොට 5. හරි. එතකොට මෙයාගේ පරිවර්තනය 2 1ට 5. සමානයි කියලා ලියන්න පුළුවන්. මම මෙතන පරිවර්තන වුණා කියන අදහස දෙන්න තමයි මේ ඊතල ගැහුවේ. ඊට පස්සේ මේකට උදාහරණ නම් ඕනේ නේ. අපි කෙලින්ම ගණන් වලට බහිමුනේ.
දැන් වෙලාවත් මදි නේද? හරි. මම ගණන් ටිකක් දෙන්නම්. ඕගොල්ලෝ ගණන් ටික ලියාගෙන පෝස් කරලා ආයෙත් හොයන්න. දැන් මෙතන හරි 3 8 2 ඔව් දෙන්නේ 5 8 3 මරිනේවත් දීලා තියෙනවා පරිස්සමින් කරන්න ඕන. ගණන් පහක් කරුනේ. ඍණ 21ට 10 5 ඉඩ තියලා ලියමු. ඍණ 21ට 10 නේ කලින් ලිව්වේ. 5 ඍණ 100 යට 52 දැන් මම මේ උත්තර ටික ලියන්න කරනවා. ඔයගොල්ලෝ මේක පෝස් කරලා හදන්න. හරිද? හදලා බලන්න චෙක් කරන්න මම කරලා දී. මම මෙතන පොඩ්ඩක් රෆ් වර්ක් එකකට ගන්නම්. හරි මේ කොටස පොඩ්ඩක් ගාන හදන්න වගේ පල්ලේ කොටස ගන්න. දැන් මම දන්නවා දැන් මෙයාව අර ලොංග් ඩිවිෂන් නැත්තම් බෙදීම ක්‍රමයට ලිව්වම මෙන්න මෙහෙම නෙන්නේ. දැන් 3ට 2 එකයිනේ තියෙන්නේ නේ. එතකොට ආයෙත් මෙයාගේ වැඩි කරලානේ අපි මෙයාගේ අඩු කරන්නේ 2 1 හරි. එතකොට අර කියපු විදිහටම ලියන්න අපි මෙයාව පූර්ණ සංඛ්‍යාවක් විදිහට ලියන්නේ. හරි. මෙන්න පූර්ණ සංඛ්‍යාව. ඊට පස්සේ ශේෂය අපි ලවය හැටි ලියන ඒ මිශ්‍ර සංඛ්‍යාවේ ඒ අදාළ භාගයේ ලවය හැටි ලියනවා. නියුමරේටර් හැටි ලියනවා. මේ වැලියු එක ඩිවයිඩ් කරපු වැලියු එක ඩිනොමිනේටර් එකට ලියනවා. මේවා ලියලා පස්සේ හුරු කරගන්න. මේවා දැන් නිකන් සමහරලාට බැරි වගේ එහෙම ඇති ඉතින්. ඊළඟ එක දැන් 3 මේ 5/3 නේ 5ට 3 නේ තියෙන්නේ. ඒක අපි අර විදිහට ලියා ගන්නවා. ලියාගෙන 5ට 3 කිය තියෙන 1යි 3 ආරක් එක. ඒ කියන්නේ 3 into 1 3. ඒකෙන් අපි මෙයාව අඩු කරනවා. අඩු කරද්දී 2යි. හරි 2යිනේ. එතකොට අපි දන්නවා මේ එන වැලියු එක අපි ගන්න හෝල් නම්බර් එක විදියට. මෙයාව නියුමරේටර් එක නෑ. ඒ කියන්නේ මෙයාව නියුමරේටර් එක ලවය විදියට ලියනවා. ඊළඟ එක ඩිනොමිනේටර් එක විදියට ලියනවා. හරි හරය විදියට. මොකද තමයි උත්තරේ. ඊළඟට හරිද? ඊළඟට මේක ඇත්තටම කිව්වොත් විෂම භාගයක් නෙමෙයි. මම ඒක කොකටත් දැම්මේ. මෙතන ශේෂයක් නැහැනේ. ශේෂයක් නැති වෙද්දි මේ ගන්න පුළුවන්ද? බෑනේ. නෑ ශේෂයක් එන්නේ නැහැ. එතකොට ශේෂයක් එන්නේ නැත්තම් ඒ රිමයින්ඩ් එකක් එන්නේ නැහැනේ. දැන් බෙදලා බලන්න බලන්න. ඒ 6ටම 3 2ක් තියෙනවානේ. 6යි බිංදුව. මේ රිමයින්ඩ් එක බිංදුවයි. මෙයාව හෝල් නම්බර් එකක් විදිහට විතරමයි ලියන්න පුළුවන්. මොකද රිමයින්ඩ් එක 0 නේ. දැන් අපි නිකන් පොඩ්ඩක් ලියලා බලමුකෝ. හරිද? අපි මේක පොඩ්ඩක් ලියලා බලමුකෝ. දැන් සාමාන්‍යයෙන් මම කලින් කිව්වේ නැති වුණාට මෙන්න මේ හෝල් නම්බර් එකේ ෆ්‍රැක්ෂන් එක අතර අපිට පේන්නේ නැති වුණාට ප්ලස් සයින් එකක් තියෙනවා. හරි? ප්ලස් සයින් එකක් තියෙනවා. ඒක නිකන් දැන් මම ඇඩිෂන් ගැන වැඩි කතා කරපු නැති ඉඳලා වැඩියට එහෙම කිව්වේ නැත්තේ. මොකද සිම්ප්ලිෆිකේෂන් කියන එක අපි පස්සේ ඉගෙනන්නේ. මෙතන ප්ලස් සයින් එකක් තියෙනවා. දැන් අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්ත දෙන්නේ ෆ්‍රැක්ෂන්. එතකොට අපි දන්නවා මේ 1 එකයි 2/3 කියන එක ඇඩ් වුණාම එන්නේ 5/3 නේ. නිකන් ඇඩ් කරලත් අපිට ලියන්න පුළුවන්. ඩිවයිඩ් කරන්න නැතුව. නේ? එතකොට දැන් අපි අර විදිහට ලියමුකෝ පළවෙනි නේ. අපි ඉගෙන ගත්ත විදිහට වැඩේ කරලා බලමුකෝ. 2 එනවා මෙතනට. 0.3. අපි දන්නානේ මෙතන අපි දන්නේ නැති වුණාට ප්ලස් සයින් එකක් තියනවා කියලා අපි දන්නානේ. ධන ලකුණක් මෙතන තියෙන අපිට පේන්නේ නැහැ. ඒක ලියන ක්‍රමය නිසා අපිට පේන්නේ නැහැ. එතකොට අපි දන්නානේ මේ දෙන්න එකතු වෙලානේ හැදෙන්නේ. මෙහෙම ලියන්න එපා. මේක ඒක සාමාන්‍යයෙන්
මෙයා පිළිගන්නේ නැහැ. මෙතන මෙයා සුළු වෙලා ඉදි බිඳුව එනවානේ. බිඳුවයි. මෙතන 2යි. මේ දෙන්න එකතු වුණාම උත්තරේ 2යිනේ. අවසාන උත්තරේ. එතකොට අපි 2යි කියලා තමයි ගන්නෙ. නැත්තම් මෙයාව කෙලිම බෙදලා දැම්මත් ඒ 2යි කියලා එනවනේ. අර විදිහටම ලියන්න ඕනේ නැහැ. මෙතන අපිට අපේ අරමුණ මේක මිශ්‍ර සංඛ්‍යාවක් විදිහට පරිවර්තන කරනවා. හැබැයි මෙයා විශ්ව සංඛ්‍යාවක් විදිහට පරිවර්තන කරන්න බෑ. ශේෂය බිඳුව නිසා. හරි රිමේන්ඩර් එක බිඳුව නිසා අපිට මිශ්‍ර සංඛ්‍යාවක් නැත්නම් මික්ස් නම්බර් එකක් විදිහට කන්වර්ට් කරන්න බෑ. එතකොට මම නිකන් කෙලිම මෙයාට 2 කියලා දානවා. හරි. මෙයා දැන් මම අර කියපු concept එක follow කරන්න minus එකකින් ඒව පැත්තේ ලියන ඒ concept එක follow කරන්න -21/10 දැන් දෙකක් තියෙනවා දෙක 20යි -1